වෙල්කම් කියලා පිළිගන්නවා emoneyWithNee YouTube channel එකට. අද මම තවත් අලුත් පාඩමක් එක්ක එකතු වෙලා ඉන්නේ. අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න හිතාගෙන ඉන්නේ කොහොමද Twitter හරහා අපි links වලට හරිද අපේ affiliate link වලට traffic එකක් ගන්න කියලා high quality USA traffic එකක්. ඉස්සෙල්ලාම අපි Twitter ගැන බලුවොත් similar web එකට ගිහිල්ලා මෙතන Twitter කියලා search type කරනවා. type කරාම twitter.com එකට යන්නම්කෝ. හරිද? මේකට monthly visitors ලැබෙනවා බිලියන 6.24ක්. වැඩි හරියම් වෙන්නේ US traffic එක. හරිද? වැඩි හරියම් US එක. හරි? high quality traffic එකක් එනවා USA එක. හරි? බිලියන 6.24ක traffic එකක් එනවා. හරිද? මම වාට දැන් කාඩ් දැන් මම වාට කැමති කැටගරි එකකින් කැමති කැටගරියක් ප්‍රොමෝට් කරන්න වාට Twitter account එකක් හදුවා හැකි. දැන් මම හදලා තියෙන්නේ weight loss product ප්‍රොමෝට් කරන විදිහේ Twitter account එකක්. ඉතින් මේකට මම පෙන්නන්න හදපු account එකක් දැනටම followers දෙන්නෙක් ඉන්නවා. හරි? මම මේක අද හැදුවේ මේ හැමදාම මේ වගේ post දානවා. මම අද මේකේ කියලා දෙන්නේ post එකක් දාන හැටි. ඉතින් ඔය මොකක් හරි ඉස්සල්ලාම දැන් මම click bank ගැන නම් කියලා දීලා නැහැ. හැබැයි click bank මම පස්සේ දැනගත්තේ click bank ලංකාවට support. හරි? ඔය click bank එකේ ගිහිල්ලා affiliate account එකක් හදාගන්න මට මේ මම මේ වීඩියෝ එක හදන්න කියලා ගත්තේ ඒ වුණාට මේ මාව මැදදී කොහොමද lockdown මගේ මැදදී මේ lock කරනවා. මොකද දන්නේ මොකද මම දැන් ඊට අවුරුද්දකට කලින් account එකක් හදන්න try කරා. එතකොට ලංකාවට support නැති හින්දා හදන්න දුන්නේ. දැන් support කියලා දැනගත්තයින් පස්සේ මේ මම එකක් හැදුවා. ඊට පස්සේ මට තව එකක් හදන්න දෙන්නේ නැහැ. හරි? මේ click bank එකේ account එකක් හදාගන්න. ඉතින් මම හැමදාම කියන digistore 24 හරිද? digistore 24 එකේ වා sign up වෙලා හරිද? මේ ඕන තරම් මේකේ අපි ගත්තොත් fitness and health category එකට අදාළ එක product තියෙනවා. ඔය click bank එකට හදාගන්න. හරි මම මේව ගැන ඊට කලින් කියලා තියෙනවා කොහොමද මේ affiliate link එක අපි හොයාගන්නේ මේවා ගැන කියලා තියෙනවා. අද මම කතා කරන්න යන්නේ කොහොමද Twitter account එකක් කරා මේව ප්‍රොමෝට් කරන්න කියලා. ඉතින් Twitter එකේ ඒවා sign up වෙන්න එනක් වෙලා මේ වගේ profile picture එකක් මේ වගේ picture එකක් මෙහෙම දාගන්න. දාගෙන අපි බලමු කොහොමද මේක post එකක් දාන්න කියලා. මම අද දාන්න හිතාගෙන ඉන්නේ අද දාන්න හිතාගෙන ඉන්නේ මේ වගේ දෙයක්. kidneys රැකගන්නේ කොහොමද කියන එක ගැන පොඩි post එකක් තමයි දාන්න හිතාගෙන ඉන්නේ. මම මෙතන දානවා how protect your kidney. හරි? how protect your kidney කියලා දාලා මේක අර මේ මම Reddit එක ගැන මම වීඩියෝ එකක් කරා. මේ Reddit එකේ වගේ මේක අර ලොකු විස්තරයක් මෙතන දාන්න බෑ. හරිද? ලොකු විස්තරයක් මෙතන දාන්න බෑ. පොඩි විස්තරයක් දාන්න පුළුවන්. මම Google එකට යනවා. මම මෙතන type කරනවා how protect your kidney. හරි? how protect your kidney. මම මේක මෙහෙම copy කරලා හරිද? මම මෙතන දානවා.
දැක්කද? මෙතන දැන් මම මේක මෙතන තියෙන එක මම කොපි කරලා මම මෙහෙම දැම්මම බත මෙතන ඔයාලට පේන මේ රතු පාටෙන් highlight වෙලා තියෙන එක. හරි මේ කියන්නේ මෙන්න මේ කොටස දාන්න බෑ. මම කිව්වේ පොඩි ප්‍රමාණයක් මේක දාන්න පුළුවන් Reddit එකේ දැම්මා වගේ නෙමෙයි. හරි. මේ පොඩි ප්‍රමාණයක් එහෙම දාලා මම ඔයාලට කලින් කියලා තියෙනවා කොහොමද Google document එකක් හදාගන්න කියලා. මෙන්න මේ විදිහේ ඒ attractive විදිහේ මේ document එකක් හදාගන්න. හරිද? මම මේක හදන විදිහ මේකම හදන විදිහට මට කලින් කිව්වා වගේ මතකයි. හරිද? මම මේකේ link එක අරගෙන හරිද? මේක link එක අරගෙන මෙන්න මෙතනට paste කරනවා. හරි? දාලා මෙතන මම දානවා click here කියලා. හරිද? click here කියලා දානවා. මේ link එකක් දාන්න දෙන්නේ නැහැ වගේ. ඒ නිසා මම කරන්නේ හරි මම කරන්නේ මේක පොඩ්ඩකට මම අයින් කරගන්නවා. මම අපේ link එක copy කරගන්නවා. link එක copy කරගෙන හරි පොඩි ප්‍රමාණයක් මෙතන දාන්න පුළුවන්. මේ tiny URL කියන එකට යනවා. tiny URL කියන එකට ගිහිල්ලා මේක short කරගන්නවා. මේ තියෙන අපි short කරපු link එක. මම මේ කොටසත් අයින් කරන්නම්කෝ. මම මෙතන දානවා read more කියලා. හරිද? read more කියලා දානවා. දැන් හරි. දැන් මේක අපි tweet කරන්නයි තියෙන්නේ. දැන් මේක tweet කරා. ඔය tweet කරලා මෙතන අපි දාපු මේ එක හරි මෙතන අපි දාපු post එක මම කලින් දාගත්තු post එකක් කවුරු lose tweet කියන ඔය හැමදාම මේකේ post එකක් දාන්න හරි Reddit එකේ FB එකේ දානවා වගේ හැමදාම මේකේ post එකක් දාන්න හරි දාගෙන යද්දි කොහෙන් හරි මේක set වෙනවා ඊට අමතරව දැන් මේ weight loss හරි වකර කැටගරි එකක් තෝරගත්තා කියලා මම weight loss නේ කරන්නේ මේ weight loss කියලා මෙතන search කරලා හරිද weight loss කියලා search කරාම මෙන්න මේකේ හරිද මේ එක මේකේ profile හදාගෙන තියෙන අය පෙන්නනවා මෙන්න මම එක්කෙනෙක් පාවඩගෙන මම ක්ලික් කරනවා බලන්න මෙයාට ඉන්න followers 8698 හරි followers 8698 මම මේක ගන්න follow කරනවා මේ ඔක්කොම අර weight loss කියන දෙයට කැමති අය තමයි මේ අපි follow කරන්න ඕනේ හරිද follow කරන්න පුළුවන් සීමාවක් තියෙනවා එක දවසකට දැන් මේ ගේමින් වලට කැමති දැන් මේකදී අපි ගේමින් වලට කැමති අය මේ follow කරලා වැඩක් නැහැ බරුවට හරි ඉතින් වැඩක් නැහැ මේ weight loss කියන කැටගරි එකට අදාළව කැමති අය තමයි මේක follow කරන්න ඕන අර මට පොඩ්ඩක් කියන්න අමතක වුණා මේ දැන් මේ හදාගත්තනේ මේ ආටිකල් එක මේ ආටිකල් එකේ මේ තැන් වල අපේ affiliate product එකේ link එක මේ විදිහට දාන්න හරි මම මේ දාලා තියෙන්නේ මේ විදිහට දාන්න ඉතින් දාලා මෙන්න මේ විදිහට හොඳ Google document එකක් හදාගන්න හරිද ඉතින් මේ වීඩියෝ එක මම මෙතන නවත්තනවා වීඩියෝ එකේ පෙරණ ටිකල් හිතනවා ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් thank you